අද arabi රෙසිපියක් තමයි හදන්නේ kobas aruk. kobas aruk කියලා කොත්තමල්ලි කොළ, ලුණු, තක්කලි, එතකොට බකදෝනිස් ඔය ඒව තමයි දැම්මේ බකදෝනිස්, කොත්තමල්ලි කොළ, ලුණු, තක්කලි ටිකක්, කැරට් ගාලා දැම්මා. kobas aruk කියලා තමයි කියන්නේ. ඉතින් මේක අපි නම් වඩේ එකක් වගේ කඩලා පිටි දාලා තමයි හදන්නේ. ඔයාලට කැමති නම් ගෝවා මල් යාසන් තම්බලා හිට දාලා ගන්න පුළුවන්, හදන්න පුළුවන්. ගෝවා මල් අල ගෙඩියක් මේ වගේ ඩ්‍රෙස් කරලා ගන්නවා. කහ කුඩු දානවා. කහ කුඩු, ලුණු කුඩු, ඔයාලට ඉතින් ඇති පදමට ලුණු කුඩු දාගන්න, කහ කුඩු දාගන්න. මේක ඉතින් පදමක් මොනවාක්වත් නැහැ. ඔයාලට කැමති ගානට හක්කට අරන් හදාගන්න පුළුවන්. කොළ ಜಾති කොච්චරද තියෙන්නේ, ලුණු කොච්චරද තියෙන්නේ. 3-5 කුඩු ටිකක් දැම්මා, සූදුරු කුඩු ටිකක් දැම්මා. ඔයාලට මිරිස් කුඩු දාන්න පුළුවන්. ඉතින් මිරිස් කුඩු අපේ ගෙදර නේ මිරිස් කුඩු වමනනම් දැම්මේ නැහැ. තක්කලි පේස්ටි දානවා ටිකක්. පාන් පිටි දානවා. තියෙන්නේ කඩල පිටි, පාන් පිටි, ඔය දෙකෙන්ම ටික ටික දාන්න. ඔයාලට නම් ගෝවා හීනියට කපලා දාන්නත් පුළුවන් කැමති නම්. එතකොට ගෝවා මල් දාන්නත් පුළුවන්. එළවලු දාලා අනා ගන්න හොඳට. يلا ඔන්න kobas aruk හදන්නේ මෙහෙමයි. arabi රෙසිපියක්. kobas aruk, කොත්තමල්ලි කොළ, බකදෝනිස් කොළ, කැරට්, ලුණු, කඩල පිටි, පාන් පිටි, කහ කුඩු ටිකක්, 3-5 ටිකක්, ලුණු කුඩු, මේ තියෙන්නේ කොත්තමල්ලි කොළ, මේ තියෙන්නේ පාස්ලි කොළ. ඉතින් අරාබියෙන් කියන්නේ බකදෝනිස් කියලා. පාස්ලි කොළ,
ඔන්න මොනවාද කොබස් අරුක් හදනවා. තෙල් ටිකක් දාලා මේ වගේ ගැඹුරු තෙලේ මේක බදින්නේ. තාච්චි ගාන ටිකක් සාමාන්‍ය විදිහට තෙල් දාලා තමයි බදගන්නේ. කොබස් අරුක් බදින්නේ මේ විදිහට තමයි. වඩේ නම් ගැඹුරු තෙලේ දාලානේ බඳින්නේ. මේවා බදින්නේ මේ විදිහට. අනේ පුතා. ලතට ඔය අනේ කොච්චර හදලා. Kalau nggak gerak, cukup ada orang bisa mengenal. Ya, boleh sih.